දවසක් ඔයාලා හැම දෙනෙක්ටම. ඉතින් අද මම ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න සූදානම් වෙන්නේ මම මගේ බබාගේ ෆස්ට් බර්ත්ඩේ ඩෙකොරේෂන්ස් කොහොමද ගෙදරදීම කරගත්තේ කියලා. ඉතින් ඇත්තටම මේ දවස්වල ගොඩාක් අය ලොකු මුදලක් වැය කරනවා මේ බර්ත්ඩේ ඩෙකොරේෂන්ස් වලට. ඉතින් ඇත්තටම අපිට ගෙදරදීම හරිම ලස්සනට හරිම සරලව බබා කැමතිම විදියට අඩු මුදලකින් මේ දේවල් නිර්මාණය කරගන්න පුළුවන්. මම බබාගේ බර්ත්ඩේ ඩෙකොරේෂන්ස් වලට ගොඩක් වෙලාවට පාවිච්චි කළේ ඔයිල් පේපර්ස්, ඒ වගේම ඩෙසර්ට් ටේබල් එකටත් මම කාඩ්බෝඩ් වලින් චූටි මල් හැදුවා. ඒ වගේම ඒවට ටූත් පික් පාවිච්චි කරලා ඒවා රඳව ගත්තා. ඒ වගේම දැන් අර අපි ස්වීට්ස් එහෙම දාලා තියෙන ජා වෙනුවට මම ගත්තේ ප්ලාස්ටික් බොටල්ස්. ඒවා අරගෙන මම ලණු වලින් ඒවා ඩෙකොරේට් කරගත්තා. ඉතින් එතනට හොඳ පෙනුමක් ආවා එතකොට. ඒ වගේම ඉතින් ටේබල් එක ඩෙකොරේට් කරගත්තේ ගෙදර තියෙන අයින් කරන net පාවිච්චි කරලා. ඉතින් ඩෙසර්ට් ටේබල් එකටත් ගොඩාක් දේවල් මම හැදුවේ නෑ. දැන් විශේෂයෙන් මෙතන කප් කේක්ස් මම හැදුවා. මේ කප් කේක්ස් ගොඩාක් ඩෙකොරේට් කරේ නෑ. අර මට කලර්ෆුල් වෙන්න ඕන නිසා බටර් අයිසින් චුට්ටක් දාලා පොඩ්ඩක් ඩෙකොරේට් කරගත්තා. ඉතින් ඊට අමතරව බෑක්ඩ්‍රොප් එක හදාගත්තේ ඔයිල් පේපර්ස් වලින් තමයි. දැන් මේ ඔයිල් පේපර්ස් වලින් මම මල් හදාගත්තා. මම මල් ගොඩක් හැදුවා. ඒ වගේම ලී පටි පාවිච්චි කරලා ටිකක් බෑක්ඩ්‍රොප් එක උසට හදාගෙන කාඩ්බෝඩ් පාවිච්චි කරලා තමයි මේ විදිහට මම හදාගෙන තියෙන්නේ. මේ කාඩ්බෝඩ් වල මල් සම්පූර්ණයෙන් අලවලා බබාගේ නමත් එන විදිහට මම හැදුවා. ඒ වගේම මේකට හොඳ පෙනුමක් ඕන නිසා මං චූටි ලණු පාවිච්චි කළා. මේ ලණු වලින් තමයි මේ විදිහට ලස්සන පෙනුමක් ඇවිල්ලා තියෙන්නේ. වටේට සම්පූර්ණයෙන් ලී පටි වැහෙන්න ලණු මම එතුවා. ඉතින් ඒ වගේම තමයි බැලුන්ස් පාවිච්චි කළා. ඉතින් ඒව අපිට කොහොමද අඩු මුදලකට ගන්න පුළුවන්. ඊට අමතරව මම බබාගේ ෆොටෝ ෂූට් එකක් කළා. ඉතින් ඒකට මට එක හදන්න ඕනේ වුණා. ඒකත් ඔයිල් පේපර්ස් වලින් මේ රෝස් ෆ්ලවර්ස් හදලා කාඩ්බෝඩ් වලින් එක හදලා මේ රෝස් ෆ්ලවර්ස් ඇලෙව්වා. ඒ වගේම මම බබාගේ හැම මාසෙම ෆොටෝ එකක් ගත්තා. ඉතින් මේ ෆොටෝස් 12 එකතු කරලා මම එන්ලාර්ජ් කළා ෆොටෝ එකක්. ඉතින් මේ ෆොටෝ එකත් මම ඩෙකොරේෂන්ස් වලට පාවිච්චි කළා. මේ ෆොටෝ එක ඒ වගේම නම්බර් 1 ඒ වගේම බෑක්ඩ්‍රොප් එකේ බබාගේ නම තිබුණා. බෑක්ඩ්‍රොප් එක ලස්සනට හැදුවා. ඉතින් මේ විදිහට හරිම සරල විදිහට මම බබාගේ බර්ත්ඩේ ඩෙකොරේෂන්ස් කළා. බබත් හරි ආසයි, අපිටත් හරි ආසයි. මොකද අපි මේවා නිර්මාණය කරපු නිසා. මම හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා. ඔයාලා හැමෝටම දැනගන්න ඕනිම දෙයක් තියෙනවා නම් අපිට කමෙන්ට් කරන්න. මම කැමතියි ඔයගොල්ලොත් එක්ක මේ දැනුම ෂෙයා කරගන්න. ඉතින් ඒ වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඔයගොල්ලෝ හැමෝගෙම ආදරෙන් ඉල්ලනවා.